ටෙක් ව්ලොගින් අපි ඊළඟ වීඩියෝ එකක් කරන්න හිතුවා මේ දෙනියාය සූරියකන්ද පැත්ත. දැන් අපි ඉන්නේ මේ ගැටබරු පන්සල ගාව. ඉතින් අපි හොඳලා ආශිර්වාද අරගෙන යන්න හිතාගත්තා මම හතරකින් පොරෝ යන්න. දැන් අපි දෙනියාට යන ගමන් පොඩ්ඩක් නැවතුණා. මේ පිටිපස්සෙන් තියෙන දියදාව රශ්මිතේ පොඩ්ඩක් සීතලයි මේ හරිය. බෝඩ් එක වෙන හරිය. එහෙනම් අපි ඉස්සරහට ගාව ටිකක් ගිහලා බලමු. මෝර්නින් ප්ලැට්න අපි දැන් උදේ මේ ඉන්නේ ප්ලැට්න වල. ඊයේ vlog එක හරියට කරගන්න බැරුණා. අපි කලබලයට ආවේ දෙනියායට. අපේ මේන් ටාගට් එක තිබ්බේ සූර්යකාන්ත තියෙනවා මොනිසයිඩ් කියලා. ඒක හිමිදිරි ප්‍රදේශ කියලා කියන්නේ. එහෙ යන්න ප්ලෑන් කරේ යාළුවෙක් ඉන්නවා දෙනියා ටවුන් එකේ. යාළුවයි ගෙදර නැවතලා රෑ උදේම යන්න. ඊපස්සේ කට්ටිය තීරණය කරා මේ ප්ලැට්න ගිහලා රෑ එහෙ ඉඳලා අපි මෙහෙ පොඩ්ඩක් උදේ වෙලා ඉඳලා ඊට පස්සේ මොනිසයිඩ් යනවා කියලා. මාත් එක්ක අපි හලෝ ටික නාන ගම ඉන්නේ. අපේ පොඩ්ඩක් ගාව ගන්න. ඒ ගාස ඉතින් මාත් දැන් නාන්න හදන්නේ. නාලා ආයි හම්බෙමු. No. දැන් අපි ප්ලැට්ෆෝම් වලින් සූර්යකාන්තට යන්න හදන්නේ. එහෙනම් අපි එහෙදී හම්බ වෙනවා. දැන් අපි මේ මොනිසයිඩ් යන ගමන් ඉන්නේ. කොයිද මචං දැන් අපි ඉන්නේ? අපි ඉන්නේ පනිල්කන්ද ගමේ. අපි ඉඳන් දැන් මොනිසයිඩ් යන ගමන් කෑමට පොඩි බ්‍රේක් එකක් ගත්තා.
දැන් අපි මේ පිටිපස්සෙන් තියෙන්නේ ගොංගල කන්ද. ඒක පැහැදිලිව නම් පේන එකක් නැතුවේ. එහෙනම් අපි කෑම අරගෙන ආයෙ යන ගමන් සෙට් වෙමු. ආයිතින් තමට සෙට් වුණා. දැන් අපි මේ අවසර ගන්න යනවා. මොකද මොනිසයිඩ් එකට යන්න බැරිලු. අවසරයක් නැතුව ඒවත් වැඩි යන්න තියෙනවා. මේ දැන් අපි ෆැක්ටරියට යනවා. මේ ඒකනේ මොකක් කතා කරලා අවසරයක් අරගෙන අතට යන්න පුළුවන් විදිහට බලන්න. නම් බලමු මේව කරගන්න පුළුවන්ද කියලා. අපි මේ දැන් මොනිසයිඩ් බලව ඒ කියන්නේ අවසර දෙන තැනට කියලා අපි කතා කරා යත් එක්ක. මේ දවස් 22 වගේ කැවෙල් ඉන්න හින්දා මේ මේන් ගේට් එකේ යන්න බෑ කිව්වා. මේ තව පාරක් තියෙනවා ඒක සූරියකන්දට යද්දි. ඒ පාරෙන් ඇතුළට ගිහිල්ලා ඔයාලට පොඩ්ඩක් වෙලාව ගත කරලා යන්න පුළුවන් කියලා කිව්වේ. ඒක තමයි අපිට ලැබිච්ච අන්තිම chance එක. අපි ඉතින් ඒ chance එක අරගෙන ඇතුළට ගිහිල්ලා බලමු. දැන් අපි මොනිසයිඩ් එන්ට්‍රන්ස් එකට ඇවිත් ඉන්නේ. ඒක මේ සූරියකන්දට යන පාරෙන් තියෙන එන්ට්‍රන්ස් එක. යමු. යා. අපි දැන් මොනිසයිඩ් එකට යන ගමන් ඉන්නේ. මේ ටිකේ පොඩ පාර සවුත්තුයි. ඔෆ් රෝඩ් වෙනවනේ. අනිකර ගල් පස් තියෙන මේ පැස්සර හේදල කිය පාරක් තියෙන්නේ. කිලෝමීටර් 5ක්. කිලෝමීටර් 5ක් වගේ තියෙනවනේ. මේ බයික් ටික නම් ඉස්සරලා ගියා. අපි ටික මේ බයික් එක කාට එනකන් ඉන්න පාර මෙතන ඉඳන් පාර හොඳයි. ඉතින් පාර. යන්න අපි. අපි දැන් යන ගමන් ඉන්නේ මොනිසයිඩ් එකේ. මාත් එක හසන්තුත් ඉන්නවා. මෙහි බැංගලෝර එකේ නවතින පුළ රුපියල් 3000කට බුක් කරන්න වෙන කොළඹින්. අපි නම් ආවේ කොහොමත් මේ ඇවිත් මේ පැත්ත කොයි වගේද කියලා බලලා යන්න. ඔයාලට කවට හරි අවස්ථාවක් තියෙනවා නම් මෙහි ඇවිල්ලා නැවතිලා මේ පරිසරයේ ඇවිදලා පොඩි එන්ජොයි එකක් කරන්න. මම මේ වීඩියෝ එක යටින් දාන්නම් නම්බර් එක. ඒ නම්බර් එකට කෝල් කරලා පුළුවන් ඔයාලට මේ තැන ඇරේන්ජ් කරගන්න යන විස්තර ටිකක් දැනගන්න. එහෙනම් අපි යනකම් පරිසරය කොයි වගේද කියලා බලමු. මාත් එක අපේ යාළුවෝ ටික මේ හඳුනලා දෙන්නත් බැරි වුණා. අපි ඒකට අඳුරගමු.